අතේ තියෙන ගානට ගේමින් මවුස් ඇන්ඩ් කීබෝඩ් හෙව්වද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාලට. ඔන්න මම අද ඔයාලට ගෙනාවේ ගොඩක්ම අඩු මුදලකට ඔයා ගේමින් සෙටප් එක ලස්සන කරගන්න පුළුවන් සහ ඔයාලගේ වැඩවලටත් සුපිරියටම සෙට් වෙන ලංකාවේදී මිලදී ගන්න පුළුවන් සුපිරිම gaming keyboard and mouse combo pack එකක් වෙන T-Wolf brand එකේ TF200 කියන gaming keyboard and mouse combo එක. මේකේ තියෙන ෆීචර්ස් සහ මේකේ තියෙන ක්වොලිටි එකත් එක්ක බලද්දී මේක ඇත්තටම ස්ටීල් ඩීල් එකක්. වීඩියෝ එක ස්කිප් නොකර අන්තිම වෙනකම් බලන්න. මොකද මේ වටිනා කොම්බෝ එක මිල කීයද? මේක මිලදී ගන්න එකේ ඔයාලට වාසි මොනවද? මම මේක මිලදී ගත්තේ කොහෙන්ද සහ ඔයාලට මේක මිලදී ගන්න පුළුවන් ලේසිම ක්‍රමය ගැනත් මම මේ වීඩියෝ එකේ අන්තිමට කියනවා. ඒ නිසා වීඩියෝ එක ස්කිප් කරොත් වටිනාම තැන් ඔයාලට මග හැරෙන්න පුළුවන්. හරි එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මට මේ කීබෝඩ් එක ආවේ මෙන්න මේ වගේ පාර්සල් එකක. මේක හොඳට පැක් කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව මේක අන්පැක් කරලා බලමු. අපි මුලින්ම මේ පොලිතීන් එක ඉවත් කරගෙන ඉමු. දැන් අපිට බලා ගන්න පුළුවන් බබල් රැප් එකකිනුත් මේක පැක් කරලා තියෙන්නේ. පැකේජ් එකේ සේෆ්ටි එක ගැන නම් මේ කට්ටිය හොඳට හිතලා තියෙනවා. බබල් රැප් එකත් ඉවත් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ T-Wolf TF200 combo pack එක. දැන් අපි මේ කොම්බෝ පැක් එක අන්පැක් කරලා බලමු. හරි අපිට මුලින්ම යූසර් මැනුවල් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ T-Wolf gaming mouse එක. ගොඩක් ප්‍රීමියම් ලුක් එකක් අපිට මේ මවුස් එකේ බලා ගන්න පුළුවන්. ඊළඟට මේ තියෙන්නේ අපේ T-Wolf TF200 කියන ගේමින් කීබෝඩ් එක. මේ කීබෝඩ් එකෙත් ගොඩක් හොඳ ප්‍රීමියම් ලුක් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ මැකැනිකල් ෆීල් එකකුත් බලා ගන්න පුළුවන්. අපි දැන් මේක PC එකට ප්ලග් කරගෙන බලමු එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා. මම මේ විදිහට මගේ PC එකට කීබෝඩ් එක කනෙක්ට් කරගන්නවා. මම මවුස් එකත් ඒ විදිහටම PC එකට ප්ලග් කරගන්නවා. දැන් අපි බලා ගන්න පුළුවන් අපේ කීබෝඩ් එකේ සහ මවුස් එකේ පවර් ඔන් වෙලා තියෙනවා. මේකේ RGB lights on කරන්න ස්ක්‍රෝල් ලොක් එක එකපාරක් ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ වගේ RGB lights බලා ගන්න පුළුවන්. අපිට මේකේ RGB lights control කිරීමේ හැකියාවක් නම් බලා ගන්න හම්බ වෙන්නේ නෑ. කීබෝඩ් එකේ වගේම ගේමින් මවුස් එකේ කලර්ස් ඔටෝ චේන්ජ් වෙනවා බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට බලන්න පුළුවන් ස්ටුඩියෝ ලයිට් ඔෆ් කරාට පස්සේ මේ කීබෝඩ් එකේ සහ මවුස් එකේ ලුක් එක. මවුස් එකේ නම් RGB lights on off කරන්නවත් හැකියාවක් ලැබෙන්නේ නෑ. හරි අපි දැන් කතා කරමු මේකේ ඩිසයින් එක ගැන. මේකේ තියෙන්නේ ෆ්ලෝටින් කී කැප් ඩිසයින් එකක්. ඔයාලට පේනවා ඇති මේකේ කීස් උඩට ඉස්සිලා වගේ තමයි තියෙන්නේ. එහෙම ඉස්සිලා වගේ පේන්න මේකෙදි කීස් වලට ෆ්‍රේම් එකක් නැතුව ෆ්‍රේම්ලස් විදියට තමයි ඩිසයින් එක කරලා තියෙන්නේ. මේකේ තියෙන වාසිය තමයි RGB lights එළියට ලස්සනට විහිදෙන එක. ඒ වගේම ඔයා මොනවා හරි කන ගමන් ගේම්ස් ප්ලේ කරන කෙනෙක් නම් මේක ඇතුළට වැටෙන කුණු ලේසියෙන්ම ක්ලීන් කරගන්න පුළුවන්. ඒත් කන බොන ගමන් කම්පියුටර් යූස් කරන එක නම් මම රෙකමන්ඩ් කරන්නේ නෑ. මොකද ඒකෙන් ඔයාගේ සෙටප් එක අපිරිසිදු වෙන්න පුළුවන්. මේ කීබෝඩ් එකේ කීස් ගැන බැලුවොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් මේකේ කීස් තියෙන්නේ ප්‍රින්ට් කරලා නෙමෙයි. මේකේ කීස් ලේසර් කාව්ඩ් කරලා තමයි තියෙන්නේ. ඒක නිසා අවුරුදු ගාණක් යූස් කරත් අකුරු මැකෙන්නේ නෑ.. මේ කීබෝඩ් එකේ ඩියුරබිලිටි එක සහ ස්පිල් ප්‍රූෆ් ෆීචර් එක ගැන කතා කරොත් සාමාන්‍ය මතයක් තියෙනවා බජට් කීබෝඩ් හරි ඉක්මනට කැඩෙනවා කියලා. හැබැයි මේ T-Wolf TF200 කියන කීබෝඩ් එකේ කීස් මිලියන 10 වතාවක් ප්‍රෙස් කරන්න පුළුවන්. ඒ වගේම මේක ස්පිල් රෙසිස්ටන්ට්. ඒ කියන්නේ වැරදිලාවත් වතුර ටිකක් වැටුණොත් මේ කීබෝඩ් එක ඇතුළට හැදෙන්නේ නැතුව යටින් තියෙන සිදුරු වලින් ඒ වතුර ටික එළියට යන්න තමයි මේක හදලා තියෙන්නේ. දැන් මට ඔයාලගෙන් පොඩි දෙයක් දැනගන්න ඕන. ඔයාලා දැනට යූස් කරන්නේ මොන වගේ කීබෝඩ් එකක්ද? ඒකේ නම පහලින් කමෙන්ට් එකක් දාන් යන්න. අපි ඊළඟට බලමු මේකේ RGB lights සහ mouse performance ගැන. මේ කීබෝඩ් එකේ මෙන්න මේ විදිහට අපිට රේන්බෝ බැක්ලයිට් එකක් බලා ගන්න පුළුවන්. කීබෝඩ් එකේ ස්ක්‍රෝල් ලොක් එක ප්‍රෙස් කරලා මේ ලයිට්ස් අපිට ඔන් ඔෆ් කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ මැකැනිකල් ෆීල් එකකුත් අපිට මේ කීබෝඩ් එකේ බලා ගන්න පුළුවන්. මේ T-Wolf mouse එක පැත්තට ගියොත් අපිට බලා ගන්න පුළුවන් ඔටෝ කලර්ස් චේන්ජ් වෙන RGB light system එකක් මේ මවුස් එකේ ඉන්ක්ලූඩ් වෙනවා. ඒත් මේ මවුස් එකේ නම් ලයිට්ස් ඔන් ඔෆ් කරන්නවත් හැකියාවක් පවතින්නේ නෑ. ඒ වගේම මේ මවුස් එකේ ග්‍රිප් එක සෑහෙන්නම හොඳයි. අතට හරිම පහසු විදිහට මේක නිර්මාණය කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ DPI 1200ත් 2400ත් අතර නිසා දැනට තියෙන නෝමල් ගේමින් වලට නම් මේක හොඳටම ඇති. ඒ වගේම තව දෙයක්, කීබෝඩ් එකේ වගේම මේ මවුස් එකේ මෙන්න මේ වගේ මැකැනිකල් ෆීල් එකක් අපිට බලා ගන්න පුළුවන්. හරි. ඔන්න දැන් තමයි හැමෝම බලන් හිටපු වෙලාව. අපි දැන් බලමු මේ ගන්න එකෙන් ඔයාට ලැබෙන වාසි මොනවද කියලා. ඔයාට ලැබෙන පළවෙනි වාසිය තමයි කීබෝඩ් ඇන්ඩ් මවුස් දෙකම අඩු මුදලකට ගන්න පුළුවන් වෙන එක. ඔයාට ලැබෙන දෙවෙනි වාසිය තමයි ඔයාගේ ගේමින් සෙටප් එකට ප්‍රොෆෙෂනල් ගේමින් ලුක් එකක් ලැබෙනවා. ඒ වගේම ඔයා ලේසියෙන්ම පිරිසිදු කරන්න පුළුවන් ගේමින් කීබෝඩ් එකක් හොයනවා නම් ඔයාට ගැලපෙන ඔප්ෂන් එක තමයි මේ T-Wolf TF200 කියන ගේමින් කීබෝඩ් එක. මේ T-Wolf TF200 කියන ගේමින් කීබෝඩ් මවුස් කොම්බෝ එක ඔයාලට රුපියල් 3000කටත් වඩා අඩුවෙන්. ඒ කියන්නේ රුපියල් 2650ක් වගේ මුදලකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. මම මේක මිලදී ගත්තේ Gadget City website එකෙන්. ඔයාලටත් මේ මවුස් ඇන්ඩ් කීබෝඩ් කොම්බෝ එක AliExpress, Daraz, iCan Mall සහ ඔයාලගේ ප්‍රදේශයේ තියෙන කම්පියුටර් ෂොප් එකෙන් මිලදී ගන්න පුළුවන්. ඇත්තටම මෙච්චර වටිනාකමක් තියෙන කීබෝඩ් ඇන්ඩ් මවුස් කොම්බෝ එකක් මේ ගානට හොයා ගන්න අමාරුයි. ඔයාලටත් මේක මිලදී ගන්න ඕන නම් මේකේ ඩීටේල්ස් ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ කමෙන්ට් සෙක්ෂන් එකේ බලා ගන්න පුළුවන්. ඔන්න එහෙනම් කොහොමද මම අද ගෙනාපු වීඩියෝ එක? මේ වීඩියෝ එක හොඳයි නම් දැන්ම දාන්න මේ වීඩියෝ එකට ලයික් එකක්. මේ වගේ වටින වීඩියෝ බලන්න මధు ශාක්‍ය අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එහෙනම් අපි මේ වගේ අලුත්ම ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. Madushanka Technique. අලුත්ම දේවල් දැනගන්න සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න..